ඔන්න ඒ සාදරයෙන් ආදරෙන් ඉතින් අදත් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් මං ඔයාලට ගෙනල්ලා තියෙන ඉස්සරහට එන්න තියෙන ස්පෙෂල් ඉවෙන්ට් ගැන. ඉතින් අප්‍රේල් මාසෙද මැයි මාසෙද කියලා වෙනසක් නෑ. ඉතින් ඉස්සරහට එන්න තියෙන ගොඩක් ඉවෙන්ට් ගැන ඉතින් මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඉතින් ට්‍රෝයින් කියලා මෙන්න මේ ඉමෝට් එක අපේ සර්වර් එකට ලබා දෙනවා කියලා තියෙනවා. ඉස්සරහට ඉතින් තාම හරියට දිනය නම් කන්ෆර්ම් නෑ ගයිස්. ඉතින් අනිවාර්යයෙන්ම ලබා දෙනවා කියලා තියෙනවා. ඉතින් හම්බෙච්ච නිවුස් හැටියට. ඉතින් අමුතු විදිහකට ඩිසයින් වෙච්ච ඉමෝට් එක. ඉතින් මෙන්න මේ ඉමෝට් එකත් ඉතින් අපේ එකට ලබා දෙනවා කියලා තියෙනවා. ඉතින් ඒකත් ඉතින් ලස්සන ඩිසයින් වෙච්ච ඉමෝට් එක. ඉතින් උඩ පැන පැන ඉන්න ඉමෝට් එකක් තමා ගයිස්. ඔන්න ඔය විදිහට එනවා කියලා තියෙන්නේ. ඉතින් මතක් කරන්න ඕනේ ඉතින් තව දෙයක් මගේ චැනල් එකේ ඉතින් ඩයමන්ඩ් ටොප් කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම අඩු මුදලක විශ්වාසනීයව. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම නම්බරය දාලා තියෙනවා. ඉතින් WhatsApp message එකක් දාන්න ඉතින් ඔයාලට ජෙම් ටික ටොප් කරගන්න ඕනේ. ඉතින් මේ ඉවෙන්ට් එකට ඉතින් කොහොමද ජෙම් හොයන්නේ ගයිස්? ඉතින් ඊළඟට මෙන්න මේ වෙපන් රොයල් එක ඉතින් ඊළඟට එන්න තියෙන මෙන්න මේ ස්පාස් කියලා කියන ඉතින් ගෝල්ඩන් ෆ්ලෑෂ් බන්ඩල් ස්කින් එක තමයි ගයිස් ලබා දීලා තියෙන්නේ. ඉතින් ස්පෙෂල් එලිමිනේෂන් නොටිෆිකේෂන් එකකුත් ඉතින් මේකට ලබා දීලා තියෙනවා. ඉතින් මැයි 21 තමයි ඉතින් මෙන්න මේ වෙපන් රොයල් එක ඉතින් එනවා කියලා තියෙන්නේ අපේ සර්වර් එකට. හරි, ඔන්න ඉතින් ඊළඟට මෙන්න මේ අපේ රින්ග් ඉවෙන්ට් එකක් විදියට ඉතින් මෙන්න මේ ගන් ටික අපිට ලබා දෙනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ බන්ඩල් සෙට් එකත් එක්කම ඉතින් මේ ඔක්කොම ඉතින් M4A1 එකට එන ස්කින් තමයි ගයිස් තියෙන්නේ මෙතන. ස්පෙෂල් එලිමිනේෂන් නොටිෆිකේෂන් එකකුත් එක්කම. හරි, ඉතින් මෙන්න මේ ගන් ස්කින් සෙට් එකත් එක්කම මෙන්න මේ බන්ඩල් සෙට් එක ඉතින් අපේ සර්වර් එකට ලබා දෙනවා කියලා තියෙනවා ගයිස් දැම්මට. ඉතින් ලස්සනම ඩිසයින් වෙච්ච අමුතු විදිහට ඩිසයින් වෙච්ච ඉතින් බන්ඩල් ටිකක් තමයි ඉතින් මෙන්න මේවා. ඉතින් ඊළඟට ඉතින් රින්ග් ඉවෙන්ට් එක ඉතින් අනිවාර්යෙන් එයි කියලා හිතනවා ඉතින් ගොඩක් විට මොකද හම්බෙච්ච නිවුස් උත් හැටියට. හරි, ඉතින් මගේ චැනල් එකට ඉතින් අලුත් කෙනා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න ෂෙයා කරන්න. ඉතින් ජෙම් ඉතින් ටිකක් රෙඩි කරලා තියාගන්න. ඉතින් ඔයාලා දැම්මම මෙන්න මේ ඉවෙන්ට් ඔක්කොම කම්ප්ලීට් කරගන්න. හරි, ඉතින් අපි බලමු ඊළඟට මොකද්ද ඉතින් අපිට එන්න තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ අපි ඊළඟට ඉතින් එනවා කියලා තිබ්බා. ඉතින් මෙන්න මේ බනි බන්ඩල් ටික ඉතින් මං කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් එනවා කියලා තියෙනවා ගයිස්. ඉතින් තව මාස දෙකක් විතර යන ලයින් එකක් තමයි තියෙන්නේ. ඉතින් ජූනි ජූලි වල වගේ තමයි සෙට් වෙන්න මට නම් හිතෙන්නේ ගයිස්. හම්බෙච්ච නිවුස් හැටියට එනවා කියලා ගොඩක් අය කියනවා. ඉතින් මං නම් දන්නේ නෑ. ඉතින් මට හම්බෙච්ච නිවුස් හැටියට ඉතින් ජූනි ජූලි තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. මොකද ඉතින් ජෙම් ටික රෙඩි කරන් ඉන්න ඉතින් කොහොමද ජෙම් කන ඉවෙන්ට් එකට තමයි මං මේවා නම් එන්නේ අනිවාර්යෙන්ම. ඉතින් ඊළඟට මෙන්න මේ වයිනි කලෙක්ෂන් සෙට් එක ඉතින් ආපහු දෙනවා කියලා තියෙනවනේ. ඉතින් හැමෝම දන්නවා ඒක. ආපහු එනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ සපත්තුවත් එක්කම මෙන්න මේ කලෙක්ෂන් සෙට් එකත් එනවා කියලා තියෙනවා. මෙන්න මේ ටී-ෂර්ට් එකත් එක්කම ඉතින් ගයිස් මැයි මාසේ තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. ගොඩක් විට එන්න ඉඩ තියෙනවා ගයිස් අනිවාර්යෙන්ම. ඉතින් සියයට සියයක්ම තාම කන්ෆර්ම් නෑ. කන්ෆර්ම් වෙච්ච ගමන් අනිවාර්යෙන්ම මේක ගැනත් වීඩියෝ එකක් අරන් එන්න ඉස්සරහට. ගන්න කැමති කට්ටිය ඉතින් ජෙම් ටොප් අප් කරගත්තා. ඉතින් ඔයාලට ඉතින් පුළුවන් විශ්වාසනීය අඩු මුදලක මගේ ජෙම් ස්ටෝර් එකෙත් ඉතින් අනිවාර්යෙන්ම ජෙම් ටොප් අප් කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. හරි, ඉතින් ඊළඟට මෙන්න මේ ඩයිනෝ බන්ඩල් එක ඉතින් දෙනවා කියලා තියෙනවා අපේ සර්වර් එකට. ඉතින් ආපහු රිටර්න් වෙනවා කියලා තියෙනවා. ඉතින් සුපිරි විදියකට ඩිසයින් වෙච්ච ඉතින් මෙන්න මේ බන්ඩල් ටිකේ. ඊළඟට මේ සුපර් ගේමර් බන්ඩල් එකත් ඉතින් ආපහු රිටර්න් වෙනවා කියලා තියෙනවා ගයිස් අපේ සර්වර් එකට. ඉතින් ගන්න කැමති කට්ටිය ජෙම් ටිකක් දැන්ම සෙට් කරලා තියාගන්න. ඉතින් අර ඩයිනෝ බන්ඩල් එක ඉතින් ගොඩක් කට්ටිය ගන්න ආස වෙයි. ඉතින් මෙන්න මේ වුඩ් පැකර් එකටත් ඉතින් මෙන්න මේ ස්කින් එක දෙනවා කියලා ඉතින් මෙන්න මේ ගේම් ඕවර් සීසන් එක යටතේ ඉතින් එනවා කියලා තියෙනවා ගයිස්. ඉතින් මෙන්න මේ ගෝල්ඩ් ස්කින් එකත් අපේ මේකට ලබා දෙනවා කියලා තියෙනවා. හරි, ඉතින් ඔන්න ඔය ටික තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ ගයිස්. ඉතින් අපේ සර්වර් එකට. ඉතින් මෙන්න මේවා තමයි කලින් මෙන්න බන්ඩල් ටික ඉතින් මෙන්න මෙතන තියෙනවා. ඉතින් කිසි අවුලක් නෑ. ඉතින් ලස්සන ඩිසයින් වෙච්ච ටිකක් ඉතින් ගන්න කැමති කෙනෙක් ජෙම් ටික සෙට් කරලා තියන්න. ඉතින් ඊළඟට වැදගත්ම දෙයක් කියන්න ඕනේ ඉතින් මෙන්න මේ ජෝකර් රුයි අනම් මනම් බන්ඩල්, බනි බන්ඩල් එහෙම, බනි ෆීමේල් බන්ඩල් එක එහෙම, එනවා කියලා තියෙනවා ගයිස් මැජික් කියුබ් වලට. ඉතින්. ගොඩක් කට්ටිය කිව්වා කලින් එනවා කියලා, අර අපිට ෆ්‍රී දුන්න මැජික් කියුබ් එකත් එක්කම එනවා කියලා තමයි තිබ්බේ. ඉතින් තාම නම් ඇවිත් නෑ. ඉස්සරහට අපේ සර්වර් එකට එනවා කියලා තියෙනවා ගයිස්. ඉතින් ගැම්මට මෙන්න මේ බන්ඩල් සෙට් එකම, මෙන්න මේ බනි බන්ඩල් එකේ ෆීමේල්. ඉතින් දැන් මල ගෙඩියක් වෙලා තියෙන. ඉතින් කට්ටිය දැන් අර දුන්න නිකන් දුන්න එක, එක එක බන්ඩල් අරන් ඉවර කරගත්ත හැමෝම. ඉතින් දැන් එනවා කියලා තියෙනවා, මොනවා කරගන්න වෙයිද දන්නේ නෑ ගයිස්. ඉතින් කට්ටියට. ඉතින් වෙන ඉතින් කරන්න දෙයක් නෑ නේ නේද? ඉතින් අපි ඉවර කරගත්ත ගොන්නු වගේ. ඉතින් කට්ටිය ඉතින් ගොඩක් ආසයි. ඉතින් ඔන්න ඔය ජෝකර් බන්ඩල් එක එහෙම ගන්න. ඉතින් කට්ටිය ඉතින් වැළලෙනවා එනවා. ඉතින් ඕක ගන්නවා. මං අහන අහන එකා කියන්නේ ඉතින් ජෝකර් ආවොත් ඉතින් මොනවා හරි කරලා ගන්නවා කියලා. මෙන්න මේ බන්ඩල් ටික ඉතින් එනවා කියලා තියෙනවා ගයිස්. ඉතින් අපේ සර්වර් එකට. හරි ඉතින් මතක් කරන්න ඕනේ ඉතින් මේ අතර මගේ චැනල් එකට අලුත් වෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉක්මනට ඉතින් සබ් එක දෙන්න. ඉතින් මට සබ් එකක් දෙන්න ගයිස්. මෙච්චර වීඩියෝ දාලත් ඉතින් එහෙම දුකයි ඉතින් සබ් අදින්න ඉතින් ඒකට. ඉතින් මම 21 තමා බං ඉතින් මෙන්න මේක එනවා කියලා තියෙන්නේ. හරිද? දැන් ඔක්කොම කෙල වෙනවා. හරිද? දැන් කට්ටිය ඉතින් බය වෙයි දන්නේ නෑ. අන්තිමට මේ 21 එනවා. ජෙම් ටිකත් මැජික් කියුබ් එකත් හම්බුණා. ඒකත් ඉවර කරගත්තා කියලා. ඉතින් ගන්න ගම කට්ටිය ඉතින් ජෙම් ටිකට ඔක් කරලා මැජික් කියුබ් එක ගනින් අපරාධ ඉතින් ජෝකර් ආවොත් එහෙම ඉතින් රේස් එක අයින් කරන්න නැතුව ඉතින් ටික දවසක් තියෙයි. හරි ඉතින් මෙන්න මේ පෝකර් සෙට් එක ඉතින් එනවා කියලා තියෙනවා ගයිස්. ඉතින් ඔන්න ඉතින් එනවා කියලා තියෙනවා. ඉතින් මාත් ඉතින් හැම වීඩියෝ එකකම දානවා ඉතින් එනවා එනවා කියලා. ඉතින් තාම නම් ආවේ නෑ ගයිස්. කොහොමත් ඉතින් ඉස්සරහට එනවා කියලා තියෙනවා. අනිවාර්යෙන්ම ඉතින් ඒ ඉතින් මොකද නැත්තම් අපි නිවුස් වලට දෙන්න එන බං එනවා කියලා ඉතින් පෝකර් ටික ඉතින් හරි ඉතින් ඔන්න නිල් පාටද කහ පාටද කෝල පාටද රතු පාටද ඔක්කොම ඉතින් එනවා කියලා තියෙන පෝකර් සෙට් එකම. ගන්න කැමති කට්ටිය ජෙම් ටික රෙඩි කරන් ඉන්න. ඉතින් කොහොමද ජෙම් කන ඉවෙන්ට් තමයි බං ඕවා නම් එන්නේ. හරිද? ජෙම් කන ඉවෙන්ට් තමයි ඕවා එන්නේ. හරිද? ඉතින් හරි ඉතින් අදට ගෙන ආපු වීඩියෝ එක ඉවරයි. ඉතින් මං හිතනවා ඔයාලා ඉතින් මේ වීඩියෝ එකෙන් දෙයක් ගන්න ඇති කියලා. එහෙනම් අනිවාර්යෙන්ම ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දෙන්න. ඉතින් ගැම්මට ඉතින්. එහෙනම් අපි වෙන වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් හැමෝටම ගුණ පුස ජපුර.